තව කෙනෙක් කියපු Facebook, WhatsApp, Viber වගේ මැසේජ් ඒ කෙනාට නොපෙනී කියවන්න පුළුවන් නම් කියලා ඕගොල්ලන්ට අනන්තවත් හිතිලා ඇති. ඉතින් මේක කරන්න පුළුවන් කියලා ඕගොල්ලෝ නිකමටවත් හිතුවද? ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කෙනෙක් කියපු මැසේජ් එකක් ඒ කෙනාට නොපෙනී හොරෙන්ම බලන විදිය. සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා ටෙක් ගීනියස් LK YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ තව කෙනෙක් ඔයගොල්ලන්ට එවපු Facebook, WhatsApp, Viber වගේ මැසේජ් ඒ කෙනාට නොපෙනී කියවන්න පුළුවන් ඇප් එකක් ගැන. ඉතින් මේ ඇප් එක ඔයගොල්ලන්ට Play Store එකට ගිහිල්ලා Unseen කියලා සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරාට පස්සේ අපිට මේ ඇප් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. හොඳයි, එහෙනම් අපි මේ ඇප් එක ඕපන් කරලා බලමු. ඉතින් මේ ඇප් එක ඕපන් කරද්දිම අපිට බලා ගන්න පුළුවන් මේ ඇප් එකේ නොටිෆිකේෂන් ඇක්සස් ඉල්ලනවා. ඉතින් මම මේක ඕකේ දුන්නාට පස්සේ සෙටින්ග්ස් වලට ගිහිල්ලා අපිට අදාළ නොටිෆිකේෂන් ඇක්සස් ලබා දෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හොඳයි, ඉතින් දැන් අපිට පුළුවන් මේ ඇප් එක යූස් කරන්න. ඉතින් මේ ඇප් එක දිහා බැලුවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා WhatsApp, Viber, Messengers වගේ ටැබ්ස් කීපයක්ම. ඉතින් මං පළවෙනියටම මේකේ සෙටින්ග්ස් වලට යන්නම්. ඉතින් සෙටින්ග්ස් වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපිට අවශ්‍ය ටැබ් එක සහ අපිට අවශ්‍ය නොටිෆිකේෂන් විතරක් තියාගෙන අනිත් ඒවා අන්ටික් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට කරලා අපිට පුළුවන් සෙටින්ග්ස් අපිට ඕන විදිහට හදාගන්න. ඉතින් මුලින්ම මං WhatsApp එකෙන් hi කියලා මැසේජ් එකක් දානවා. ඕගොල්ලන්ට පේනවා ඇති මේ මැසේජ් එක දාපු ගමන්ම මේ අන්සීන් කියන ඇප් එකෙන් ඒ මැසේජ් එක පෙන්නුවා. ඉතින් මං මෙන්න මෙතන සීන් කරාට ඕගොල්ලන්ට පේනවා ඇති මගේ අනිත් ෆෝන් එකේ සීන් කරා කියලා පෙන්වන්නේ නෑ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි WhatsApp වල මේක වැඩ කරන්නේ. අපි බලමු Viber වල මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් WhatsApp වල වගේම Viber වලිනුත් මං hi කියලා මැසේජ් එකක් දානවා. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මැසේජ් එක දැම්ම වෙලාවෙම අන්සීන් ඇප් එකෙන් මේ මැසේජ් එක පෙන්නනවා. නමුත් මගේ අනිත් ෆෝන් එක බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ මැසේජ් එක සීන් වෙලා කියලා බලා ගන්න පුළුවන් හැකියාවක් නෑ. ඉතින් මං අවසාන වතාවට Facebook Messenger වලින් පට්ට කියලා මැසේජ් එකක් දානවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඒ මැසේජ් එකත් අපිට අන්සීන් කියන ඇප් එකෙන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා මේ අන්සීන් කියන ඇප් එක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙන ඇප් එකක් වෙයි කියලා. ඒ වගේම තමයි මේ ඇප් එකේ all messages කියන ටැබ් එකට ගියොත් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට ආව හැම මැසේජ් එකම වෙන වෙනම බලා ගන්න. ඉතින් තාමත් ඔයගොල්ලෝ අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක subscribe කියලා ඉතින් මේක ප්‍රෙස් කරලා අපේ YouTube channel එකට subscribe කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඊට එහා පැත්තේ පුංචි bell icon එකක් තියෙනවා. මේක ප්‍රෙස් කරොත් ඔයගොල්ලන්ට පුළුවන් අපි වීඩියෝ එකක් දාන ගමන්ම ඔයගොල්ලන්ගේ ෆෝන් එකට නොටිෆිකේෂන් එකකුත් ගෙන්න ගන්න. ඒ වගේම තමයි මේ ඇප් එක ගැන ඔයගොල්ලන්ගේ අදහස අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ යාළුවොත් බලාගෙන තියෙන මේ වගේ අලුත් ඇප්ස් ගැන දැනගන්න. ඉතින් ඒගොල්ලන්ට පේන මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අද වීඩියෝත් එක්ක එකතු වුණාට ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.